වීරෝ දමුණු විට යන්න තියෙනවා. කොනෑ කරන කලප්පන් ටික දාගත්තා නම් තව හෝරා දෙකකින් විතර පිටත් වෙන්න ඕනේ. දවල් වෙනකොට මේ කාස්ට් එකේ ඉහමොල රත් වෙනවා. ඊට කලින් ගිහිල්ලා යමු. ගුරුන්නාන්සේ ඈත ඉඳලා මට එහෙම කියාගෙනම ගෙට කොට වුණා. උන් දැන් කොහෙදෝ ගිහිල්ලා එන ගමන් තමයි මට ඒ පයින්ටෙත් කීවේ. මට ටිකක් කේන්ති ගියත් වචනයක්වත් කියන්න ගියේ නැත්තේ ගුරුන්නාන්සේගෙන් හොඳ වෙන් අහගන්න වෙන හන්දා. ඒ වෙනකොට මම ගුරුන්නාන්සේට හොඳටම පත්‍යං වෙලා හිටියේ. හරියට හීන් එකෙක් වාගේ. ඒ යක්ෂයා ආරූඪ වෙලාවට විසුමක් නැහැ. මම දැකලා තියෙනවා. මිනිස්සුත් එක්ක ආරෝ වෙනවා. ඇඟ හීතල වෙනවා. මොනවා වෙයිද කියලා. මිනිසුත් පහු බානවා. ගුරුන්නාන්සේගේ කේන්තියට කවුරුත් බයයි. කොල්ලෝ ඔබ දන්නවද වැඩක්? සුගතපාලයා ගෙදරට වාමන දෝෂයක් තියෙනවා කියන්නේ. දැන් දවස් දෙක තුනක ඉඳලා මට ආරංචි වුණා. මාත් බලාගෙන හිටියේ ඌ මාව හොයාගෙන එයි කියලා. බලාගෙන ඉනකොට ඌට එන්න විදියක් නැහැ. ගෙදර ඔක්කොම ඔත්පල වෙලා. ඌ විතරයි ඔලුව උස්සගෙන ඉන්නේ. කඩපලේදී තමයි ඌ මට හම්බෙලා කීවේ. නොගියින් පුළුවනේ. ගුරුන්නාන්සේ කියපු කතාවෙන් මයි කුතුහලය තවත් වැඩි වුණා. වාමන දෝෂය කියලා ගුරුන්නාන්සේ අදහස් කරේ නිට්ටෑව තුර. මාත් කීපතාවක් අහලා තිබ්බා. ඒත් කිසිම දවසක ඒ වගේ දෙයක් දැක බලා ගන්න හම්බුනේ නැහැ. ගුරුන්නාන්සේ කියන විදිහට නම් නිට්ටෑව කියන්නේ අමනුෂ්‍ය జాතියක්. අඩි 2මාරක් 3ක් විතර උන් කැලෑවල හැංගිලා ඉන්නවනේ. රාත්‍රී කාලේ ඒ වයින් එළියට බහැලා ගම් පුරා ඇවිදිනවලු. සතා සීපාවත් උන්ට බයේ පාරෙන් වහන් වෙනවලු. ගුරුන්නාන්සේ කියපු විදිහට සමහර ඈයන්ට පුළුවන්ලු උන්ව බන්ධනය කරගන්න. එහෙ කරලා උන්දලාට ඕන කියන විදිහේ කටයුතු උන්ලවා කරගන්න. හැබැයි ඒකේ මෙසේ කාර්යයක් නෙවෙයිලු. පොඩ්ඩක් ආක්මාක් වුණොත් ආපිට කරකෙන්නේ ගින්දර වගේලු. මට දැනෙන ලොකු සන්තෝෂයක්. සෑහෙන කාලෙක ඉඳන් බලාගෙන හිටපු දෙයක් ඉෂ්ට වෙන්න යනවා. ඇත්තටම එදා රාත්‍රියේ නිට්ටෑව ගැන මොකක් හරි දෙයක් දැනගන්න පුළුවන් වෙයි කියලා මට තේරුවෙම හිතුණා. මොකද යකෝ තවත් උලම වගේ ඔතන ඉන්නේ. ලෑස්ති වෙයන්කෝ. තව හෝරාවකට වැඩි නෑ. අද සමහරලාට සුගතපාලයා ගෙදර තමයි ඉන්න වෙන්නේ. ඒ තෝන්තුවත් ඉවර කරලා එන්න. කවුද දන්නේ මොන විදියට අඹරපු දෙයක්ද කියලා. ගුරුන්නාන්සේ කියපු දෙයින් මගේ හිත තවත් ඒ ගැනම හිතන්න වුණා. ඒ කියන්නේ රාත්‍රියේ මොකක් හරි සංකේතයක් වෙනවා. මට ඕනේ වුණේ නිට්ටයව දැක බලා ගන්න. එක කතා අහලා තිබ්බත් කිසිම දවසක දෑහින් දැකලා නොතිබ්බහන්දා මාත් විගහට ගුරුන්නාන්සේගේ අඩු වැඩි ලෑස්ති කරේ පුළුවන් තරම් ඉක්මනට සුගතපාලයක් ගෙදරට යන්න. අවසරයි ගුරුන්නාන්සේ සමාවෙන්න ඕනේ. ගෙදරට ඇවිල්ලා කාරණාව නොකියුවෙක් ගැන කවුරුවත් නෑ ළඟපාත ගුරුන්නාන්සේ දාලා එන්න. ගෑණී ළමයි දෙන්නයි විතරයි. උනුත් අසනීප වෙලා. දැන් දවස් 3-4ක ඉඳන් සහලෝලා වුණ. අපි ගෙදරට කිට්ටු වෙනකොටම ගෙදර ගෘහමූලිකයා සුගතපාර එළියට ආවා.
අවුරුදු 45ක 50ක මිනිස්සේ. හරි බය අඩු පෙනුමක් තියෙන විදිහේ දර්ශනයක් තමයි අපි ඉස්සරහා තිබුණේ. සෑහෙන දවසකින් මිදුල අතු ගාලා නැහැ. ඒ වගේමයි ගේ ඇතුළෙත් සීසී කර බඩු දාපු තැන්වල කිසි පිරිසුදුකමක් නැහැ. මොකද බං මේ කතු ගා ගන්න තුපට හයිය නැතේ. ගෙදර ගෑණි ළමයි ඔත්පලරුණාට උඹ යසාගේට ඉන්නවයි. ගුරුනාස් එහෙම කිව්ව තරමක් කීර්ති. ඇත්තට මේ ගෙදර තිබ්බ අපිරිසුදුකම හන්දා එතන භූත බලවේග අනිවාර්යයෙන්ම ඉන්න ඕන කියලා මට හිතුණා. අවසරයි ගුරුනාස්සේ. මටත් වැඩක් කරන්න ගිය ගමන් ඇඟේ පතේ පුදුම අමාරුවක් තියෙන්නේ. කොස්සක් ඉදලක් අල්ලන්න බෑ. අත් ඇදුම් කනවා. යාන්තම් හාල් ගිට් ටිකක් රත් කරගෙන සම්බෝලයක් අඹරගෙන වේල හදා ගන්නවා. දවසක් ජීවත් වෙනවා කියන එක හරි අමාරුයි ගුරුනාන්සේ. මේ දවස් ටිකේ මහා ගෙදරින් ගෙනාපු හාල් පොල් ටික හන්දා නොමැරි ඉන්නවා. මට සුගතපාල ගැන කනගාටුවක් ඇති වුණා. පෙනුම නිරෝගී වාගේ පෙවුනට සුගතපාල මොකක්දෝ ලොකු අමාරුවකින් පීඩා වෙන බව මට තේරුණා. ගුරුනාන්සේ මොකවත් කියන්න ගියේ නැහැ. වීරෝ ඕන් ඒ කොස්සරන් මේ හරි ඇමදලා දාපන්. දැන් මෙතනින් අපි යාතු කර්මය කරන්න යන්නේ. මේ විදියට කොහොමද බන් දේවාරූඩයෙන් වැඩ කරන්නේ? ගුරුනාන්සේ එහෙම කියලා එළියට ගියා. සුගතපාල බයෙන් කොස්සක් ගෙනලා අතු ගන්න පටන් ගත්තා. මං කොස්ස ඉල්ලුවත් සුගතපාලේක මට දුන්නේ නැහැ. ඔය ළමයා ඉන්නිකා. තවත් ගුරුනාන්සේගේ සෝලියක් වැටේ මට. මම මේක විගහඩින් ඉවර කරන්න. සුගතපාල කාමරේ අතු ගන්න ගමන් මං වටපිට බැලුවා. අපි හිටියේ සාලේ වාගේ තැනක. ඇතුළු කාමරයක් පේනවා. ඒකේ දොර බාගෙට වහලා. ඒක ඇතුලේ කීප දෙනෙක් ඉන්න සද්දය අපිට ඇහුණා. ඒ අතරින් ළමයි දෙන්නෙක් කතා කරන හඬ. උන් හරියට බය වෙලා වගේ. කුස්සිය. හරියට අඳුරු ගුහාවක් වගේ. තැනක බුදු පිළිමයක් තියෙනවා. සෑහෙන කාලෙකින් එතන මකුළු දැල් කඩලා නැහැ. මට තියෙන පුදුමයක් වගේම තරහ සුගතපාලගේ හැසිරීම ගැන. කිසිම පිළිවෙලක් නැති මිනිහෙක්. මේ වාගේ මිනිස්සුන්ට අමනුස්ස ආත්ම වලින් පීරුමක් නැහැ. බොහොම පහසුවෙන් අල්ලා ගන්නවා. මට එහෙම හිතුණා. වීරෝ මෙයාට ආවනම් මම විගහට එතනින් ගිය ගුරුනාන්සේට කතා කරපු හන්දා. ගුරුනාන්සේ ටිකට පිටුපාලා. ඇයි ගුරුනාන්සේ? ඇයි මට කතා කළේ? ආන් අර පැත්ත බලහන්කෝ. මට හිතා ගන්න බැන ගුරුනාන්සේ මොකද මට ඒ වෙලාව කතා කරේ කියලා. විශේෂම හේතුවක් නැත්තම් උන්ද මට කතා කරන්නේ. උන්ද අත පොප්පැත්ත මම බැලුවා. මට විශේෂයක් පෙවුන්නේ ගල් තලාව. ඒ ගල් තලාවේ හැමතැනම වැල් කෝටේ. ඒ වගේමයි ඒ හරි මහ ගස් ගොම්මනක්. උඹට හිතෙන්නේ මොකද්ද මේක ගැන? මං ඔලුව කැව්වේ මට ගුරුනාන්සේ කියන කිසිම දෙයක් තේරෙන්නේ නැති හන්දා. ඒ වුණාට මොකක්දෝ බැරෑරුම් දෙයක් ගැන උන්ද හිතන බව මට තේරුණා. අවසරයි ගුරුනාන්සේ. මට නම් තේරුන්නේ නැහැ. මහා මූසල ගස් කොම්මනක්. මල පෙරේතේ ඔක්කොම ඇති. මං එහෙම කියේ මුකුත් නොකීවොත් ගුරුනාන්සේගෙන් බැනුම් අහන්න වෙන හන්දා. ගුරුනාන්සේ මොකවත් කිව්වේ නැහැ.
හරි යමන්කෝ. දැන් ගියේ ඇතුළට අරූ දැන් සුද්ධ පවිත්‍ර කරලා ඇතිනේ. එතන ගිහිල්ලා අපි බලමුකෝ. ගුරුන්නාන්සේ පුටුවේ වාඩි වෙලා තමන් ඉස්සරහා පැදුරේ වාඩිගෙන ඉන්න සුගතපාලගේ හාමිනෙයි ළමයි දෙන්නයි දිහා බැලුවා. මං ළඟින්ම හිටියේ මොනවා හරි දෙයක් ගුරුන්නාන්සේට ඕන වෙයි කියලා හිතා. ඔය වාගේ වෙලාවට ගුරුන්නාන්සේ ඉල්ලනවා තෙල්. එහෙම නැත්තම් නූලක්. හුඟක් වෙලාවට එප නූලක් තමයි දාන්නේ. මං ළඟින්ම හිටියේ උන් නැහැ ඉල්ලන ඕනම දෙයක් දෙන්න බලාගෙන. ඒත් ගුරුන්නාන්සේ විනාඩි කීපයක් යනකම් වචනයක්වත් කතා කරේ නැහැ. ඒ වෙනුවට අර තුන් දෙනා දිහා අමුතු විදියට බලාගෙන හිටියා. උන් නැහැගේ ඇස් දෙකට මුර දෙන්න බැරුවද කොහෙද? අර ළමයි දෙන්න බිම බලාගත්තා. ඊළඟට ගෑනු කෙනා. කිසිම දෙයක් තේරුම් ගන්න බැරි වෙච්ච සුගතපාල ගුරුන්නාන්සේ දිහා බැලුවේ මොකද්ද වෙන්නේ කියලා හිතා ගන්න බැරුව. ඒ මිනිස්සයා වචනයක්වත් කතා කරේ නැහැ. සුගතපාල මුන්ට බෙහෙත් ගෙනත් දුන්නේ නැද්ද බා? අනේ ගුරුන්නාන්සේ දෙපාරක් ගෙනත් දුන්නා ඉස්පිරිතාලේ. ඒත් තවම ගුණයක් නැහැ. මම බලාගෙන හිටියේ හෙට දොහේවත් ආයෙත් එක්ක යන්න. ආයෙ නෙවෙයි 10 පාරක් එක ගියත් මුන්ට සනීප වෙන්නේ නැහැ. මුන්ට ලොකු බන්ධනයක් කරලා තිනවා. උඹලා ගෙදරටත් එක්කම. ගිහිල්ලා කහ වතුර ටිකක් අරන් වරෙක්කෝ. ගුරුන්නාන්සේ එහෙම කිව්වේ මං අතේ තිබ්බ බුලත් කොළ කීපයක් ගන්න ගමන්. මං දැනගෙන හිටියා. ඊළඟට එයාට ඕනේ මොනවද කියන එක. මතුරුපු නූල්. මං නූල් පන්දුව ගුරුන්නාන්සේට කිට්ටු කරා. ඒ වෙනකොට සුගතපාල කුස්සියට ගිහිල්ලා වීදුරුව පුරා කහදිර ගෙනල්ලා. ගුරුන්නාන්සේ ඉස්සරෝම අර බුලත් කොළ කීපේ කහදිර එපුවා. ඊට පස්සේ අර තුන් දෙනා ළඟට ගිහිල්ලා මොනවද මතුරුන ගමන් අර බුලත් කොළ වලින් උන්ගේ ඔලු අත ගෑවා. සුගතපාල වගේම මාත් බලාගෙන හිටියේ ඊළඟට මොකද වෙන්නේ කියලා. කිසිම දෙයක් සිද්ධ වුණේ නැහැ. ඒත් එක්කම තමයි අර ගෑනු කෙනා දඟලන්න පටන් ගත්තේ. කලබල වෙච්ච සුගතපාල ඒ පැත්තට දුවගෙන ගියා. ඔය හිටපන්. ඔය ගෑයට දඟලන්න දීපන්. එතකොට හරියයි. ඊළඟට සිද්ධ වුණේ කවුරුත් නොහිතපු දෙයක්. අර ළමයි දින කෑ ගහන්න පටන් ගත්තා. උන් මහා අම්මන්ඩි වගේ දැඟලු නැති වුණාට කෑ ගහන්න ගත්තා. හරියට ලොකු වේදනාවකින් වගේ. උන් කෑ ගහන්න ගත්තේ ඇඟ පිච්චෙනවා කියලා. ඒ වෙලාවේ සුගතපාල උන් දෙනා ළඟට ගියා. ගුරුන්නාන්සේ නවත්තන්න ඇදුවෙත් නැහැ. ඔහොම හිටපන් සුගතේ. තව ඩිංගිත් එකම ගත්තුල්ලා යයි. ගුරුන්නාන්සේ කියපු විදිහටම විනාඩි 5ක් විතර ගත වුණා. කලබලේ ටිකෙන් ටික අඩු වුණා. මුලින්ම කෑනු කෙනා හති දාගෙන පැදුර ඇදගෙන වැටුණා. ළමයි දෙන්නත් එතනම ළඟින් වාඩි වුණා. තුන් දෙනාම දාඩිය දාලා. සුගතපාල ගුරුන්නාන්සේ දිහා බලාගෙන හිටියේ කට ඇරගෙන. උට හිතා ගන්න බෑ මොකද්ද සිද්ධ වුනේ කියලා. දැන් ඔබ ඔතන ඔටව ගන්න නැතුව හිටහන්. ඉස්සෙල්ලා මුන් සනීප කරගෙන ඉමුකෝ. ඊට පස්සේ උඹලා මේ ගෙදරට කරලා තියෙන මංගල්‍ය මොකද්ද කියලා බලමු. ගුරුන්නාන්සේ එහෙම කීවේ ආතුරේ තුන් දෙනාගේ අත්වල ඇප නූල් බඳින ගම. තවත් විනාඩි 10ක් විතර ගියාට පස්සේ තුන් දෙනාම සංසුන් වුණා. කලින් තිබ්බ අමාරු ගතිය
සෑහෙන්න අඩු බවක් තුන්දෙනාගේ මූණ වලින් පෙවුණා. හැමෝටම වැඩිය පුදුම වුණේ සුගතපාල. එයා ගුරුන්නාන්සේ දිහා බැලුවේ බොහොම ගෞරවයෙන්. උඹලා ටික වෙලාවක් ඔය කාමරය ඇතුළෙම හිටහල්ලා. තව පැයකින් හමාරකින් කන්න බොන්න ටිකක් දීපන් සුගතපාල. ඊට පස්සේ මොන් ටික සනීප වෙයි. හැබැයි ඉතින් වැඩි කාලයකට නෙවෙයි. දවස් කීපයයි මේකේ බලේ තියෙන්නේ. ආයෙත් මුන් ඔත්පල වෙනවා. ඒ වෙනකොට මීට වඩා වැඩි වෙනවා. මේක කරපු එකාට දැනෙනවා. උගේ බන්ධනය తాවකාලිකව යටපත් කරා කියලා. අපි වැඩි දුරක් යන්න කලින් ඕක ඉවරයක් කරලා දාන්න ඕනේ. ගුරුන්නාන්සේ එහෙම කියලා එයාගේ බඩු බාහිර ආදිය එකතු කරලා ඔලකුවට දැම්මා. මං දැනගෙන හිටියා ඊළඟට කරන්නේ මොකද්ද කියලා. පිටත් වෙන එක. ඒ ගෙදරින් 11:00ට ගුරුන්නාන්සේමයි පිටත් වුණා. සන්තෝෂෙන් ගියාට මොකද මගේ හිතට නම් එච්චර සන්තෝෂයක් තිබ්බේ නෑ ආපිට එනකොට. මොකද නිට්ටයව ගැන දැක ගන්න හිතාන හිටියට ඒ වගේ මුන් ගැන අහන්න හිතාගෙන හිටියට ඒ කිසිම දෙයක් කරගන්න බැරි වුණා. ඒ වෙනුවට සිද්ධ වුණේ අසනීපකාරයෝට නූල් දාන්න. වීරෝ ඔබ දන්නවද වැඩ? ඔබ බලාපොරොත්තු වෙච්ච දේ නැති වෙන්නේ නැහැ. ඒක ඉෂ්ට වෙනවා. බලාගෙන හිටපන්කෝ. ගුරුන්නාන්සේ එහෙම කිව්වේ මගේ හිත වේදනාව දැනගෙන වෙන්න ඇති කියලා මට හිතුණා. මම මොකක් කිව්වේ නැහැ hina වුණා. මං එහාට අහන්න ගියෙත් නැහැ. මට තේරුම් ගන්න බැරි වුණා ගුරුන්නාන්සේ මොකක්ද කියපු දේ කියලා. මේ තව කීප දොහකින් එන සෙනසුරාදාවේ අපිට යන්න තියෙනවා. යාතු කර්මය කරන්න. එදාට අපි බන්ධනේ කපමු. සමහර ලාවට එදාටත් උඹට පුළුවන් වෙයි නිට්ටයව බලා ගන්න. ගුරුනාන්සේ කියපු කතාව මට තේරුම් ගන්න බැරි වුණා. ඇත්තටම එදාටත් කියලා අදහස් කරේ මොකද කියලා. අනේ මන්ද ගුරුනාන්සේ මන් නම් විශ්වාස කරන්නේ නැහැ. ඒත් ගුරුනාන්සේ කියන හන්දා විශ්වාස නොකරත් බෑ. මං කියපු කතාවට ගුරුන්නාන්සේ ගමන නවත්තලා අපිට හැරුණා. බොල ගොම්මෝලෝ. තොට මං දවල් කතා කරලා පෙන්නුව දේ දැක්කේ නැද්ද? ගුරුන්නාන්සේ ඇහුවේ ටිකක් තරහින්. එතකොට තමයි මට මතක් වුණේ ගුරුන්නාන්සේ සුගතපාලගේ ගෙදරට ගිහිල්ලා විනාඩි 10ක් 15ක් ගියාට පස්සේ මට එළියට එන්න කිව්ව කාරණාව. එයා මට ගල්තලාව පැත්ත බලන්න කියලා අතපෑවා. ඒ පැත්ත බැලුවත් මං කිසි දෙයක් දැක්කේ නෑ. හැයි ගුරුන්නාන්සේ මං කිසිම දෙයක් දැක්කේ නෑ නෙවෙයි. කොම්බෝසලෝ. උඹට අඩි කීපයක එහායින් නිට්ටෑවෙක් හිටියා. මං හිතුවේ උඹටත් පෙනේ කියලා. ඒකයි උඹට කතා කරේ. උඹ දිහා හොඳට බලාගෙන හිටියා. ඒ ආසිරාවේ උන් හුඟක් ගැවසෙනවා. ඒවටත් හේතු තියෙනවා. යමංකෝ. ඔක්කොටම කලින් ගෙදර ගුරුනාන්සේ කියපු කතාවට මගේ අග හීතල වෙලා ගියා. ඇත්තට මේ වෙලාවේ කිසිම දෙයක් නොදැක්කත් අමුතු හැඟීමක් මට ඒ වෙලාවේ ඇති වුණ බව නම් මගේ මතකයට ආවා. වීරේ ගුරුනාන්සේ යාතු කර්ම කරන කාමරේ පැත්තේ ඉඳන් කතා කරා. ඒ වෙලාවේ මං හිටියේ කුස්සිය අතු ගන්න ගම. මට ඕන වුණේ ඉක්මනට කුස්සිය අතුපතු ගාලා පැදුරලාට බුදිය ගන්න. සෑහෙන මහන්සියෙන් හිටියේ. වීරේ මෙහෙට වරෙන්කෝ.
ඒ පාර නම් ගුරුනාථේ කතා කරපුවාට මට ඇහුණා. එයා ටිකක් කේන්තිව කතා කරේ. මම විගහට එහාට ගියා. මං හිතුවේ උන් හැට මොනවා හරි ඕන වෙලා වෙන්න ඇති කියලා. එක්ක උණු වතුර එකක්. නැත්තම් පොල් පලා එකක්. ඒත් ඒ මොකවත් නැහැ. යාතු කර්ම කරන කාමරේට ගියට පස්සේ මට අමුත්තක් වැන්නා. වෙනදා නම් ඒ වෙනකොට ගුරුන්නාන්සේ ඒ කාමරේ තියෙන දේවල් අස්පස් කරලා පුදියන්න ලෑස්ති වෙනවා. ඒත් එදා නම් එහෙම සලකුණක්වත් නැහැ. හැයි ගුරුන්නාන්සේ ඔබ මාස්ටර් එක ඇතුව අර ආරක්ෂක මන්තරේ කියලා තෙල් ටිකක් ගාගනි. මම මේ වැඩක ඉන්නේ. නැත්තම් ඔබට මං ඒ දේ කරනවා. හොඳට මතක තියාගනි. ගුරුන්නාන්සේ එහෙම කියලා ආයෙත් එයාගේ වැඩ පටන් ගත්තා. මොනවද ಜಾති වාගයක් අරගෙන එහාට මෙහාට කරනවා. ඒක ගුරුන්නාන්සේ කරන දෙයක්. පස් වර්ග, ඒ වගේම ගල් වර්ග, විවිධාකාරයේ කොළ වර්ග කාමරේ පිරලා තිබ්බා. ඒවයින් මොනවද කරන්න කියලා ගුරුන්නාන්සේ විතරයි දන්නේ. යාතු කර්ම කරන කාමරයෙන් පිට වෙලා මං එළියට ආවා. පැදුරු ආණින් අරන් බිම එරලා කොට්ටෙත් දාගත්තා. එතකොට තමයි මතක් වුණේ ගුරුන්නාන්සේ කියපු කාරණාව. මම බැලුවා. ඒ වෙනකොට වෙලාව 10:00 විතර ඇති. අර තෙල තියෙන්නේ එළියේ දේවල් කාමරේ. එතෙන්ට යන්න විනාඩියක් දෙකක් යනවා. ඒ තෙල කාගෙන තමයි මන්ත්‍රය කියන්න ඕනේ දේවාභරණ ඉස්සරහා. ඊන් පස්සේ පුදුම ආරක්ෂාවක් තියෙන්නේ. ගුරුන්නාන්සෙත් කොහේ හරි පිටත් වෙනකොට ඒ ආකාරයෙන්මයි යන්නේ. ඒත් කවදාවත් ගෙදර ඉන්නකොට ඒකේ උවමනාවක් මට ඇවිල්ලා තිබ්බේ නෑ. ගුරුන්නාන්සේ මට ආරක්ෂක මන්ත්‍රය කියන්න කිව්වේ මොකද කියලා මට ඒ වෙලාවේ නිශ්චයක් තිබ්බේ නෑ. හැබැයි ඉතින් ඒකට එළියට යන්නත් මට මනාපයක් තිබ්බේ නෑ. ඒකට හේතුව ඒ වෙනකොට මං සෑහෙන මහන්සියෙන් හිටියේ. කොට්ටේ ඔලුව තියාගත්ත ගමන් මට නිදිමත ආවා. ඒත් එක්කම පටන් ගත්ත වැස්ස. තල්කොළ වහලෙට වැහි වතුර වැටෙනකොට ඇහෙන සද්දේ මගේ නිදිමත තවත් වැඩි කරා. ඒ වෙනකොට ආරක්ෂක මන්ත්‍රය කියන එක මගේ හිතේ සම්පූර්ණයෙන්ම නැති වෙලා ගියා. මට ඕනේ වුණේ නිදා ගන්න. පුළුවන් තරම් ඉක්මනට නිදා ගන්න. වැස්ස හන්දා එළියට යන්න විදියකුත් තිබ්බේ නැහැ. මං හිතන්නේ විනාඩි 10ක් 15ක් යන්න කලින් මට නිින්ද යන්න ඇති. සීතල හුළඟ, වැස්සේ හඬ මේ හින්දම සෑහෙන වෙලාවක් එක දිගට මං නිින්ද ගිහිල්ලා තියෙනවා. මට ඇහැරුණේ 2ට විතර. මට හිතා ගන්න බැරි වුණා ඒ වෙලාවේ මට ඇහැරුණේ කොහොමද කියලා. හරියට කවුරු හරි කෙනෙක් කතා කරනවා වගේ. මම එකපාරටම හිතුවේ ගුරුන්නාන්සේ වෙන්න ඇති කියලා. ගුරුන්නාන්සේ නම් මොන අවුල තිබ්බත් මහරාත්‍රියේ නම් මට කතා කරන්නේ නැහැ. ඒත් මං හිතුවේ කරදරයක් වෙන්න ඇති කියලා. සමහර වෙලාවට ගමේ එක්කුට කරදරයක් වුණොත් යන්න කියන්න වෙනකොට ගුරුන්නාන්සේ මට කතා කරනවා. මං ඇහැරලා පොරවගෙන හිටපු රෙද්ද පැත්තකට දැම්මේ නැගිටින්න. ඒ කරලා ගුරුන්නාන්සේ ඉන්න පැත්තට යන්න කියලා හිතාගෙන. මං විගහට ගුරුන්නාන්සේ කාමරේ පැත්තට ගියා. ඒත් මට පුදුම හිතුනේ ගුරුන්නාන්සේ ඇහැරලා ඉන්නවා නම් කාමරේ පානපත්තු වෙනවා. කට්ට කලවර. එළියේ යාන්තමට හඳ එළිය වැටලා තියෙනවා. වැස්ස පායලා. මං ආපිට ඇරුණේ ගුරුන්නාන්සේ තව බුදි හන්දා. මට හිතා ගන්න බැරුණ මට ඇහිච්ච සද්දේ මොකක්ද කියන එක. හිතේ අවුලක් දැනුණත් මං ආපිට හැරිලා ආයෙත් මගේ පැදුර පැත්තට යන්න ගියා. මගේ පැදුර එල්ලලා තිබ්බේ ගුරුන්නාන්සේ කාමරේ ඉඳලා අඩි 25 30ක් ඈත කුස්සිය කිට්ටුව.
හදිසියෙ ඇහිච්ච සද්දයක් හන්දා මං ඒ පැත්ත බැලුවා. ඒ සද්දේ ආවේ එලිපත්ත දිහාවෙන්. හොඳට හඳ එළිය වැටිලා මගේ ඇඟ හීතල වෙලා ගියේ එලිපත්තේ හිටගෙන ඉන්න එකා දැකලා. මං ගල් ගැහුණා. මට ඕනේ වුණේ මරහට තලන්න. ඒකගේ ඇස් දෙක කීනි අඟුරු වගේ දිලිසෙනවා. කෑ ගහන්න හැදුවත් වචනයක්වත් මගේ කටෙන් පිට වුණේ නැහැ. මං අමාරුවෙන් ඒ ළඟ තිබ්බ බිත්තියකට හේතු වුණා. මට හිතා ගන්න බැරි වුණා ඊළඟ මොහොතේ මොකද්ද කරන්නේ කියලා. අර මිනිස්සයා මන් දිහාට ටිකෙන් ටික එනවා. අඩි 3.5 විතර උස. ඇඟ පුරාම ලොම් වැවිච්ච නිට්ටෑවෙක්. මං ජීවිතේටවත් දැකලා නැති විදිහේ අමනුස්සයෙක්. ඒ වෙනකොට ඒ අමනුස්සයයි මායි අතරේ ඕනනම් අඩි 5ක් තියෙන්න ඇති. උගේ ඇස් දෙක දිලිසෙනවා. ඒ වගේමයි කට දෙපැත්තෙන් කෙල වැగిරෙනවා. පුදුමාකාර හපුටු ගඳක්. ඒ වෙලාවේ තමයි මගේ සිහියට ආවේ ඇයි ගුරුන්නාන්සේ ආරක්ෂක මන්ත්‍රේ මතුර ගන්න. මට හිතා ගන්න බැරුණා ඊළඟ මොහොතේ මොකක්ද සිද්ධ වෙයිද කියලා. ඒත් මට නම් දැනුනේ මගේ අවසානේ ලං වෙලා කියලා. මට මං ගැනම කලකිරීමක් ඇති වුණා. ගුරුන්නාන්සේ කියපු දේ නිකිරිල්ල ගැන. ඒත් එක්කම තමයි මං දැක්කේ උගේ අත් දෙක ටිකෙන් ටික මගේ බෙල්ල දිහාට කිට්ටු වෙනවා. මං ඇස් දෙක පියාගත්තේ වෙන කිසිම දෙයක් කරන්න බැරි හන්දා. දැනගෙන හිටියා උඹ මන්තරේ අමතක කරන බව. මං ආවේ නැත්තම් ඔබ කම්බුතුයි කොල්ලෝ. ගුරුනාන්සේ එහෙම කීවේ මගේ ඔළුවේ කහ වතුර ටිකක් ගාන ගම. ගුරුනාන්සේ ළඟ ඉන්න හන්දා මගේ හිතේ බය නැති වෙලා ගියා. ඒත් මම වටපිට බැලුවේ අර අමනුස්සයාගේ රූපේ කොහෙන් හරි මතුවේද කියලා. මටත් හිතා ගන්න බැරි වුණේ මෙච්චර අයියක් ඒ අමනුස්සයාට කොහොමද තිබ්බේ කියලා. මේ ගේ වටේ තියෙන ඔක්කොම ආරක්ෂක බැම් බිඳගෙන එන්න තරම් ලොකු විදිහේ වැඩක් කරලා තියෙන්නේ. කොහොමදත් දැන් ඉතින් මේක කෙලවරක් දකින්න ඕනේ. එහෙම නැත්තම් ඉතින් අපිට සිද්ධ වෙන්නේ හැමදාම ආරක්ෂක මන්ත්‍රයේ සජ්ජායනා කර කර ඉන්න. බලමුකෝ මේක කොරොප් එකක් කොහොමද බේරෙන්නේ කියලා. ගුරුන්නාන්සේ එහෙම කිව්වේ තරම කේන්තියෙන්. ඇත්තට මේ වෙලාවේ මට බයක් දැනුනේ ගුරුන්නාන්සේ කියපු කතාවට. දේවාලේ වටේ තියෙන ආරක්ෂාවල් බිඳගෙන එන්න තරම් හයියක් තියෙනවා කියන්නේ ලොකු ශක්තියක් තියෙන අමනුස්සයෙක් කියලා මම තේරුම් ගත්තා. ඒ වගේමයි ඒ වාගේ දෙයක් කරන්න තරම් හොඳ දැනුමක් ගන්න තියෙන මන්ත්‍රාචාර්යෙක් ඉන්න ඕනේ. ඒත් මන් දන්නේ හැටියට නම් අහලගම් 7කවත් ඒ වාගේ මිනිස්සෙක් හිටියේ නෑ. වීරෝ දැන් ඔබ බය වෙන්න කාරි නෑ. දැන් ඉතින් මිලෝ జగතෙක් මේ ආසිරාවේ කරක් ගහන්නේ. උඹ බය නැතුව හිටපන්. ගුරුනාන්සේ එහෙම කීවත් මගේ හිතේ තියෙන බය නම් සම්පූර්ණයෙන්ම අඩුුනේ නෑ. එදා එළිය වැටෙනකම් මං හිටියේ අවදියෙන්. ගුරුනාන්සෙත් යාතු කර්ම කරන කාමරේ අවදියෙන් ඉන්න බව මට දැනුණා. ඒකට හේතු උනේ උන්ද එළිය වැටෙනකම්ම මන්ත්‍ර සජ්ජායනා කරපු එක. මොකක් හරි භයානක දෙයක් සිද්ධ වෙන්න යන බව මට හොඳටම තේරුණා. සුගතපාල උඹලගේ මහාය කාලා මන්ත්‍රාචාර්යෝ නේද? ඇයි ඔබට මන්ත්‍ර ශාස්ත්‍රයේ ගන්න බැරි වුණේ? ගුරුන්නාන්සේ සුගතපාලගෙන් අහපු ප්‍රශ්නෙට මටත් පුදුම හිතුණා. ඇත්තටම සුගතපාලගේ තාත්තලා සීයලා මන්ත්‍රාචාර්ය බව මන් දැනගෙන හිටියේ නෑ. අනේ මන්ද ගුරුන්නාන්සේ
අපේ ලොකු අයියා තමයි ඕවා කරන්න ගියේ. ඒ තුන් දෙත්ත කාලේ මැරුණා. මම නම් ඕක ගැන හීනකින්වත් හිතුවේ නෑ. අපේ තාත්තලා සීලා කොරා තමයි. බලන්නකෝ උන් මැරිලා ගිය හැටි. තාත්තා ගහින් වැටිලා. සීයා නයා ගහලා. ඕවා නිකන් සිද්ධ වෙන දේවල් නෙවෙයිනේ. මං නම් කියන්නේ ඔය මන්තර සාත්‍රේ හරි විදියට පාවිච්චි නොකරපු හඳ තමයි උන්දලාට එහෙම සිද්ධ වුණේ. ඒක හන්දා හීන් එක කාලේ ඉඳන් මං වගෙන් ඈත් වුණා ගුරුන්නාන්සේ. සුළු පහේ මන්තරයක්වත් මං ඉගෙන ගත්තේ නෑ. ඒකින්දම තමයි අපේ තාත්තා මං ගෙදරිනුත් එළෙව්වේ. අන්තිම කාලේ තමයි මං ගෙදර ආවේ. සුගතපාල කතා කරේ හරි කලකිරීමකින් වගේ. ඒත් ගුරුන්නාන්සේගේ නම් මොනේ තිබ්බේ 아무තු විදිහේ හිනාවක්. එතකොට බං ඒ පොත්පත් වලට මොකෑ කරේ? අනේ ගුරුන්නාන්සේ අපේ තාත්තගේ මරණයෙන් පස්සේ ලොකු අයියා තමයි ඒව පරිහරණය කරේ. සියඹලංගමුවේනේ. උන්ද ඇහි ඉඳන් ඒව කරලා තියෙනවා. ඒත් උන්දත් වැඩි කල් ජීවත් වුණේ නෑ. පුලං ගහලා මානේ. ඒ පොත්පත් වල මොනවා වුණාද කියලා දන්නේ නෑ. මං හොයන්න ගියෙත් නෑ. ඊට හොඳා ගොවිතැනක් කරලා හාල් ටිකක් හදාගෙන ජීවත් වෙන එක. නොදන්නා මනුස්ස වැඩ කරන්න යනට වැඩිය ගුරුන්නාන්සේ. ඉන් එහාට ගුරුන්නාන්සේ සුගතපාලගෙන් මුකුත් අහන්න ගියේ නෑ. ගුරුන්නාන්සේ කියපු විදිහටම යාතු කර්මයට ඕන කරන જાති සුගතපාල ලෑස්ති කරලා තිබ්බා. ඒ අතර ගොඩ මස්, දිය මස්, ඒ වගේම මල් වර්ග, කැවිලි වර්ග, ඒ හැම දෙයක්ම තිබ්බා. මම ගුරුන්නාන්සෙත් එක්ක එකතු වෙලා ඒවා නියම විදිහට අඩුක්කු කරා. ඒ අතරතුර සුගතපාලගේ හාමිනේ ළමයි එහාට මෙහාට යන ගමන් අපිට උදව් කරා. ගුරුන්නාන්සේ කියපු විදිහටම සුගතපාල ගමේ කාටවත් කියලා තිබ්බේ නැහැ. සුගතපාල මේවා කෙරෙන්න ඕනේ රහසිගතව. ගම්මු දැනගන්න හොඳ නැහැ. ඔබ දන්නවනේ. දැන් අපි කරන්න යන යාතු කර්මය එසේ මෙසේ එකක් නෙවෙයි. උඹලා ගෙදරට දාලා තියෙන නිට්ටෑ බන්ධනේ අයින් කරන එක. උඹට කියන්න එදා සාත්තුවෙන් පස්සේ රාත්‍රියේ මේ වීරයවත් ගෙනියන්න හැදුවන නිට්ටෑව ඇවිල්ලා. ගුරුන්නාන්සේ කියපු කතාව සුගතපාල අහගෙන හිටියේ ගල් ගැහිලා වගේ. එයාගේ ඇස් දෙකෙන් බය බේරෙනවා. අනේ ගුරුන්නාන්සේ තරහ අවසර මොනවා හරි කරලා මේකෙන් ඉවරයක් කරලා දෙන්න ගුරුන්නාන්සේ. හැබැයි සුගතපාල මෙහෙමයි. මේ කරලා තියෙන බන්ධනය එසේ මෙසේ බන්ධනයක් නෙවෙයි. මේ ආසිරාවේ නිට්ටයව එකතු හැකවලා උන්ගෙන් තමයි මේ හයිය ගන්නෙ. පේන විදියට නම් හොඳ දක්ෂ කට්ටඩියෙක්. ඒත් මට හිතාගන්න බැරි මේ කට්ටය කොයි පළාතෙකෙද්ද කියලා. මේ ගම් හතක ඒ වාගේ දස්සකමක් කරන්න කට්ටඩියෙක් නෑ සුගතපාල. ගුරුන්නාන්සේ කතාවට සුගතපාල ගුරුන්නාන්සේ දිහා බලාගෙන හිටියේ කට අරගෙන පුදුමයෙන් වගේ. අනේ මන්ද ගුරුන්නාන්සේ මොනවා හරි කරලා අපි බේරලා දෙන්නකෝ. සුගතපාල එහෙම කියලා කී ඇතුළට ගියා. ගුරුන්නාන්සේ ඊට පස්සේ මල් පැල ඉස්සරහින් තිබ්බ චූටි පුටුවේ ඉඳගෙන මන්ත්‍ර කියන්න ගත්තා. පැය කාලක් භාගයක් විතර ගත වුණා. එතකොට වෙලාව 9:00 විතර ඇති. මං විඩෙන් විඩේ කට්ට කුමංචල් ඇල්ලුවේ ගුරුන්නාන්සේ කියලා තියෙන හන්දා. මටත් නිදිමත ගතියක් ආවා.
ගුරුන් වහන්සේ මන්තර කියන විදියට. ඒත් ඒක වැඩි වෙලාවක් යන්න කලින් වෙනස් වුණා. ගුරුන් වහන්සේ මන්තර කියන ස්වරය වැඩි කරා. ඒත් එක්කම විඩෙන් විඩේ මට දුම්මල ගහන්න කියලාත් උන්හැ කීවා. ඒ වෙනකොට කාමරේ භාගයක් විතර දුමෙන් පිරීලා. එළලා තියෙන පැදුරේ සුගතපාල එයාගේ හාමිනේ ළමයි දෙනා වාඩි වෙලා ඉන්නවා. ගුරුන් වහන්සේ ඒගොල්ලෝ ඉස්සරහා. විනාඩි 10ක් විතර දෙකටම මන්තර මතරපු ගුරුන් වහන්සේ නිස්සද්ද වුණා. එයා බලාගෙන ඉන්න දොරකඩ දිහා මා තිබේ මේ පැත්ත බැලුවා. එතකොට තමයි මං දැක්කේ එදා රාත්‍රියේ දැකපු අමනුස්සයා නිට්ටෑවා. ඌ දොර ළඟ හිටගෙන ඉන්නවා. ඒක පිටිපස්සේ තවත් එකෙක් ඒ විදිහට. උන් රෑනක්ම ලේ වැగిරෙන ඇස් අපි දිහා බලාගෙන ඉන්නවා. වීරේ තුඹලා හුරක් ගහපන් විගහට. මගේ අත විවුලන්න ගත්තා. ගුරුන්නාසේ කීවට මොකද ඒ අමනුස්සයෝ ඉස්සරහට ගිහිල්ලා දුම්බල හුරක් ගහන තරම් හයියක් තිබ්බේ නෑ මට. ඒත් මොනව කරන්නද? මං අමාරුවෙන් ඉස්සරහට ගිහිල්ලා තුන් කුඩු හුරක් දැම්මා. ඒත් එක්කම අර අමනුස්සයා අතුරුදහන් වුණා. මගේ හිතට දැනුනේ සහනයක්. මං අපිට ආවා. උන් නොපෙනී ගියා විතරයි. උන් ඔතන ඉන්නවා. උන් යවන්න නම් එකම දෙයයි කරන්න තියෙන්නේ. ගුරුනාස් එහෙම කියලා නැගිටලා සුගතපාල දිහා බැලුවා. සුගතපාල මොකෑ කියන්නේ? මං අපිට කපන්නද මේක? ගුරුනාස්සේ අහපු විදියට මට පුදුම හිතුණා. ඇයි ඒක සුගතපාලෙන් අහන්නේ? මං සුගතපාල දිහා බැලුවා. එයාගේ මොන රතු වෙලා. එයා මොකද්ද කියන්න හදනවා. ඒත් එක්කම ගුරුන්නාන්සේ ආයෙත් මතුරන්න පටන් ගත්තා. ඒ පාට උන්නයි මැතිරුවේ බොහොම වේගෙන්. ඒ එක්කම එළිය මහා කලබලයක්. හරියට මිනිස්සු කණ්ඩායමක් කී වටේ තිටිපිටි ගාලා දුවනවා වගේ සද්ද ඇහෙන්න ගත්තා. මාත් ඒ වෙලාවේ බය වෙලා හිටියේ. ඒ නිසා සුගතපාල ගැන බලන්න මට වෙලාවක් තිබ්බේ නෑ. ගුරුන්නාන්සේගේ මන්ත්‍ර නැවතිල්ලක් නෑ. මට දුම් ගහන්නත් අමතක වුණා. ආයෙත් දුම් කුඩු අහුරක් කරන් බාගෙට නිමිලා තියෙන පොල් කොට උරුට දැම්මා. ඒත් එක්කම තුන් වලාවක් නැකිලා ගියා. ඒත් එක්ක තමයි මම දැක්කේ අර ඉලිපත්තේට පෙවුම් ආයෙත් ඇවිල්ලා ඉන්නවා. අර විදියටම පෙළට. එතන අමුත්තක් ඉස්සරහා හිටපු එක නෑ. ඒ වෙනුවට ඊට පොඩි එකෙක්. මං වටපිට බැලුවේ ඒක කොහෙද කියලා. එතකොටයි වන් දැක්කේ ඌ ළඟම ඉන්නවා. සුගතපාල බිම වැටිලා. ඒක සුගතපාලගේ බෙල්ල මිරිකනවා. මට හිතා ගන්න බැරි වුණා. මොකද්ද වෙච්ච සිද්ධිය කියලා. ගුරුන්නාන්සේ වෙනකොට මන්ත්‍ර ජප කරන එක නවත්තලා උන් හැ බලාගෙන ඉන්නවා. මට කේන්තිගේ ගුරුන්නාන්සේගේ හැසිරීම වැඩි වෙලාවක් යන්න කලින් සුගතපාලගේ පණ යනවා. එතකන් ගුරුන්නාන්සේ බලාගෙන ඉන්නේ ඇයි? ගුරුන්නාන්සේ මේ මිනිහව මරලා දායි. අනේ ගුරුන්නාන්සේ මොකක් හරි කරන්න. මං කෑ ගැහුවා. ඒත් ගුරුන්නාන්සේට ගානක්වත් නැහැ. මොනේ හීන් හිනාවක් දාගෙන බලාගෙන ඉන්නවා. සුගතපාල වැඩි හරි ගියේ නෑ නේද? මොකද මං කරන්න ඕනේ? ගුරුන්නාන්සේ කතා කරේ හරි ගැඹුරු කටහඬකින්. සුගතපාල ගුරුන්නාන්සේ දිහාට හැරිලා අඬන්න පටන් ගත්තා. ඒ අතරතුර අර අමනුස්සයා
උකෑග පතුරු ගහනවා. අනේ ගුරුන්නාන්සේ ජීවිතේ දෙන්න ගුරුන්නාන්සේ. ආයේ කිසිම දවසක මේ වගේ දෙයක් කරන්නේ නැහැ ගුරුන්නාන්සේ. මේ වගේ දෙයක් කරන්නේ නැහැ ගුරුන්නාන්සේ. මට සමාව දෙන්න. මට හිතා ගන්න බැරුව මොකද්ද සිද්ධ වුනේ කියලා. ඇයි සුගතපාල එහෙම කියන්නේ කියලා. තවත් ටික වෙලාවක් ගියාට පස්සේ ගුරුන්නාන්සේ ආයෙත් මතුරන්න පටන් ගත්තා. ඊට පස්සේ අර අමනුෂ්‍යෝ සියලු දෙනාම ආයෙත් වතුරු දහන් වෙලා ගියා. හැබැයි ඒ පාර නම් හරි වෙනසක්. මරහඩක් ඇහුණා. හරියට 10ක් 15ක් එකතු වෙලා එකට මරහඩ තියනවා වගේ. මං කන් දෙක වහගත්තේ කන් අඩි පැලෙනවා වගේ හඬ වැඩි හන්තා. විනාඩියක් විතර ගත වෙන්න ඇති. ඒ සද්දබද්ද හැම දෙයක්ම නැති වෙලා ගියට පස්සේ මං ආයෙත් සුගතපාල දිහා බැලුවා. සුගතපාල පියම බලාගෙන ඉන්නවා. ගුරුන්නාන්සේ ඉස්සරහ දන ගහගෙන. අනේ ගුරුන්නාන්සේ සමාව වෙන්න. මං හිතුවේ අප්පච්චිගේ පොත්වල තියෙන විදිහට වැඩ කරලා ගුරුන්නාන්සේ ඉවරයක් කරලා දාන්න. එහෙම කරලා මේ ගමේ යාතු කර්ම ටික කරගෙන යහතින් ඉන්න කියලා. අනේ සමාව වෙන්න මට. ආයි කිසිම දවසක මේ වගේ දෙයක් කරන්නේ නැහැ. මට ඇතුලේ ලොකු කේන්තියක් සුගතපාල ගැන. තමන්ගේ ළමයි ඒ වගේම බිරිඳගේ ජීවිතය පරදුවට තියලා සුගතපාල ලෑස්ති වුණේ ගුරුන්නාන්සේගේ විත්ත වින කටලා ගුරුන්නාන්සේ මත මරලා දාන්න. ඊට පස්සේ මන්තර සාත්‍තර කරලා ගමේ වැඩ කරගන්න. මට ඇති වුණේ කේන්තියක්. මම බලාගෙන හිටියේ ගුරුන්නාන්සේ මොකද කරන්නේ මොකද කියන්නේ කියලා. මම මුලින් ඉඳන්ම දැනගෙන හිටියා මේකට කිට්ටු කරනකොට උඹේ ගේ ඉස්සරහා නිට්ටෑ විමානයක්. උඹට මෙතන වැඩි කල් ඉන්න බෑ. ඔය නිට්ටෑවුත් එක්ක උඹේ මොකක් හරි බලයක් නැත්තම්. මට වැඩේ තේරුනේ මගේ ගෙදරට උඹ නිට්ටෑවෙක් එව්වට පස්සේ. කොහොමද සමරතුංග උඹ දැනගනි. මේ විමල දේව එක්ක උඹට තියා උඹේ අප්පච්චිටවත් හැප්පෙන්න බෑ කියලා. ගුරුන්නාන්සේ කටහඬට මගේ ඇඟත් හීතල වෙලා ගියා. සුගතපාල උන්හැයි කකුල් දෙක ළඟ වැඳ වැටිලා අඬා වැළපෙනවා. ඒ වගේමයි උගේ හාමිනේ දරුවෝ උනුත් මුල්ලකට වෙලා ඉකි ගහනවා. තවත් පැයක් විතර ඉඳලා අපි ඒ ගෙදරින් පිටත් වුණා. මට පුදුම තරහක් ඇති වුණේ සුගතපාල ගැන. ඒ වගේම තරහක් ඇති වුණා ගුරුන්නාන්සේ ගැන. ඌට හරියන දඩුවමක් නොදුන්නෙක් ගැන. ඇයි ගුරුන්නාන්සේ ඌට එහෙම යන්න ඇරියේ? වලපලට යවන්නනේ තිබ්බේ. මං එහෙම ටිකක් කේන්තියි. ගුරුන්නාන්සේ එකපාරටම උත්තරයක් දුන්නේ නැහැ. මට එහෙම කරන්න තිබ්බා වීරේ. ඒත් උගේ ළමයි දෙන්න උගේ ගෑණි උන් පලි නෑනේ බං. සුගතපාලයාගේ වැරදට. ගුරුන්නාන්සේ එහෙම කිව්වේ කිසි ගාණක් නැතුව. මට ලොකු පුදුමයක් ඇති වුණා ගුරුන්නාන්සේගේ අදහස් ගැන. ඇත්තටම ගමේ මිනිස්සු ගුරුන්නාන්සේට සලකන්නේ මේ වායේ ගතිගුණ හන්ද තමයි කියලා මට ඒ වෙලාවෙත් තේරුණා.